Hello everyone, welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් දැන්ම ගිහිල්ලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් අමතක නොකර click කරලා ලස්සන වෙන මාත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් වෙනද වගේම ලස්සන වෙන්න කියා දෙන වීඩියෝ එකක් තමයි ඔයාලා වෙනුවෙන් අද මම අරගෙන ආවේ. වීඩියෝ එකට ගිහිල්ලා බලමු අද වීඩියෝ එක මොකක් වෙයිද කියලා. ගෙදරම හදා ගන්න පුළුවන් rice hair mask එකක් තමයි ඔයාලා වෙනුවෙන් අද මම අරගෙන ආවේ. ඉතින් මේ hair mask එක මම try කරලා බලලා results ලබා ගත්ත නිසායි මම ඔයාලා වෙනුවෙන් මේ hair mask එක අරගෙන ආවේ. ඉතින් කියන්න සතුටුයි මේ hair mask එක මම දෙවරක් තුන්වරක් විතර තමයි පාවිච්චි කරේ. ඉතින් පාවිච්චි කරාට පස්සේ මම හිතන්නේ මාසයක් එකහමාරක් යනකොට අගලක ප්‍රමාණයක් කොණ්ඩය වවා ගන්න හැකියාව ලැබුණා කියලා ඔන්න සතුටින් කියන්න පුළුවන්. ඉතින් මේ hair mask එක කොණ්ඩේ වර්ධනයට, ඒ කියන්නේ කොණ්ඩය වැවෙන්න ගොඩාක් ලොකු උදව්වක් වෙන hair mask එකක් වෙනවා. ඉතින් ඔයාලා දන්නවා මේ දවස්වල ලෝකෙම ජනප්‍රිය වෙලා තියෙන rice water වලිනුත් කොණ්ඩේ වවා ගන්න පුළුවන් කියලා. ඉතින් ඒක මම තාම try කරලා නැහැ. නමුත් මම මේ හදාගත්තු rice hair mask එකෙන් ඔයාගේ කොණ්ඩය මාසයකට අඟලක් වගේ වවා ගැනීමේ හැකියාව තියෙනවා මාසෙට දෙතුන් වරක් පාවිච්චි කිරීම මගින්. ඒ වගේම ඔයාගේ කොණ්ඩේ ස්ට්‍රේට් කරලා නම් ෆර්ම් කරලා නම් කොණ්ඩේට කෙමිකල් වර්ග යූස් කරලා කලර් කරලා තියනවා නම් මේ කොණ්ඩේ අනිවාර්යයෙන්ම ඩැමේජ් hair එකක් වෙනවා. මොකද අපිට ට්‍රීට්මන්ට් කරන්න නිතරම සැලෝන් යන්න බැරි කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාගේ කොණ්ඩේ ඩැමේජ් වෙලා තියෙන පුළුවන්. ඉතින් මේ කොණ්ඩේ අගිසි පැලිලා දුර්වර්ණ වෙලා තියෙන කොණ්ඩේටත් මේ hair mask එක ගොඩාක් උදව්පකාරී වෙනවා. ඉතින් ඉතාලියෙන් ගෙන්වන ලද 100%ක් ඔරිජිනල් ගානියා hair mask මගේ online shop එක හරහා මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් කඩේ ගන්නවා වගේම quality එකට හදා ගන්න පුළුවන්. මේ rice hair mask එක මේ දවස්වල මුදල් අපිට වියදම් කරන්න අපහසුයි. ඒ වගේම මේ දවස්වල කඩේකට උනත් යන්න අපහසුයි. ඉතින් මේ කාරණාත් එක්ක මේ විදිහේ හොඳ ඔරිජිනල් විදිහටම හදා ගන්න hair mask එකක් ඔයාට අඩු වියදමකින් ගෙදරදීම හදා ගන්න පුළුවන් නිසා මම හිතුවා මේක ඔයාලට කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් rice hair mask එකේදී අපි මෙතන තඹගත්තු බෙරි කරගත්තු බත් ගන්නවා. ඉතින් මේ රයිස් වල අපේ කොණ්ඩේ පළුඳු වෙලා ඩැමේජ් වෙලා තියෙනවනේ, ඒ වගේම ඩ්‍රයි වෙලා ෆ්‍රීසි වෙලා තියෙනවනම් මේ ගතිය පාලනය කරගන්න ගොඩාක් උදව් කරනවා. ඒ වගේම කොණ්ඩේ වැවීම වේගවත් කරන්නත් උදව් කරනවා. ඊට පස්සේ අපි යොදා ගන්නවා මී පැණි වලිනුත් කරන්න හිස කෙසල තෙතමනය රඳා පවත්වන එක. ඊළඟට අපි එකතු කරගන්නවා ඔලිව් ඔයිල් වලිනුත් කරන්නේ කොණ්ඩේ හොඳ පිරිපුන් ස්වභාවයක්, ඒ වගේම කොණ්ඩේ තඹ වෙලා දුර්වර්ණ වෙලා තියෙනවා නම් ඔලිව් ඔයිල් වලිනුත් ඒ ගතිය මගහරව ගන්න පුළුවන්. ඉතින් ඔලිව් ඔයිල් නැති කෙනෙකුට සුදු පොල් තෙල් ගන්න පුළුවන්. ඊට පස්සේ විටමින් E කරල් දෙකක් තියෙනවා නම් පමණක් එකතු කරගන්නත් පුළුවන්. ඉතින් මේ හැමදේම එකතු කරගෙන තමයි අපි අපේ rice hair mask එක ගෙදරදීම හදාගන්නේ. ඉතින් වීඩියෝ එකට ගිහිලා බලමු මෙච්චර හොඳ results ලැබෙන rice hair mask එක කොහොමද හදාගන්නේ කියලා සහ කොහොමද පාවිච්චි කරන්නේ කියලා. ඉතින් අපිට මේ rice pack එක හදාගන්න විටමින් E කරල් දෙකක්, බෙරි වෙන්න තඹගත්තු බත්, එතකොට ඔලිව් ඔයිල් මේස හැඳි 6ක් 7ක්, ඒ වගේම පිරිසිදු මී පැණි ඕන වෙනවා. ඉතින් මම විටමින් E කරල් දෙක මේ විදිහට කපලා අපේ ඔලිව් ඔයිල් එකට එකතු කරගන්නවා. දැන් මම කරන්නේ අපි බ්ලෙන්ඩ් කරගන්න බ්ලෙන්ඩ් ජාර් එකට මේ විදිහට බෙරි වෙන්න තඹගත්තු බත් එකතු කරගන්න එක. ඉතින් Tamanට ඇති කියලා හිතෙන ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් මම මේ වගේ ප්‍රමාණයක් එකතු කරගන්නවා බත්. මේක අයින් කරන්නම්. එතකොට ඔයාලට පැහැදිලිව පේනවා. ඊළඟට මම එකතු කරගන්නවා මේකට අපි දාගත්තු ඔලිව් ඔයිල්, විටමින් E. ඊළඟට මම මී පැණි මේස හැන්දක පමණ ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඉතින් මී පැණි තියෙනවා නම් ගොඩාක් හොඳයි. ඉතින් ඔලිව් ඔයිල් නැත්තම් පොල් තෙල් එකතු කරගන්න පුළුවන්. ඉතින් මී පැණිත් මේ විදිහට එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කරනවා. මෙන්න මේ විදිහට.
දැන් මම මේ ටික හොඳින් බ්ලෙන්ඩ් කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මේ විදිහට හොඳින් මූලිය වහලා අපිට පුළුවන් මේ ටික හොඳින් බෙරි වෙනකන් පේස්ට් එකක් වෙනකන් බ්ලෙන්ඩ් කරගන්න. ඉතින් අපි හදාගත්තු අපේ රයිස් හෙයා පැක් එක. ඉතින් මේ හෙයා පැක් එක වෙළඳපොලෙන් ගන්න හෙයා මාස්ක් එකක ටයිප් එකම තියෙනවා. ඔයාලට ඇප්ලයි කරද්දිත් රිසල්ට්ස් එනකොටත් ඒ විදිහටම බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපි හෙයා පැක් එක හදාගත්තේ. ඊළඟට මේක හොඳින් නිවෙන්න අරින්න ඕනේ. මම රස්නේ පිටින්මයි බ්ලෙන්ඩ් කරගත්තේ. ඉතින් නිවුනට පස්සේ අපි බලමු කොහොමද මේක ඇප්ලයි කරන්නේ කියලා. ඉතින් ඔයාලා දකින්න ඇති මේ රයිස් හෙයා මාස්ක් එක ගෙදරදී හදාගන්නේ කොහොමද කියලා වගේම පාවිච්චි කරන්නේ කොහොමද කියලා මම හිතනවා මේ දවස්වල ගෙදරට වෙලා ඉන්න ඔයාලට ලොකු වේදමක් නැතුව හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. මේ හෙයා මාස්ක් එක ඔයාලගේ තියෙන කොණ්ඩේ තියෙන මේ ගැටලු වලට ගොඩක් ලොකු උදව්වක් වෙයි කියලා. ඉතින් ඔයාලට මගේ කොණ්ඩේ බැලුවොත් පේනවා ඇති. මගේ කොණ්ඩේ කොච්චර ප්‍රමාණයකට කලින් වීඩියෝස් වල තිබ්බේ කියලා බලන්න පුළුවන්. ගොඩක් මේ පපුව හරියට වගේ තමයි මගේ කොණ්ඩේ තිබුණේ. නමුත් ඔයාලට පේනවා ඇති අගලක අඟල් එකමාරක වගේ ප්‍රමාණයක් මගේ කොණ්ඩේ වැවිලා තියෙනවා. ඉතින් ඒක මට ඔයාලට වීඩියෝ එකේදී මෙන්න මේ විදිහට පෙන්වන්න පුළුවන්. එතකොට ඔයාලට පැහැදිලිව වෙනස බලා ගන්න. ඉතින් මගේ කොණ්ඩේ අඟලක එකමාරක පමණ ප්‍රමාණයක් වැවිලා තියෙනවා. ඉතින් මේ රයිස් හෙයා මාස්ක් එක try කරලා බලලා තමයි ඔයාලට මේ විදිහට ප්‍රතිඵල ගේන්න. ඊට ඒ වගේම කොණ්ඩේ හරිම නිරෝගීමත් පෙනුමක් ඇවිල්ලා තියෙනවා. ඉතින් කොණ්ඩේ ෆ්‍රීසි වෙලා dry වෙලා තියෙනවා නම් ඔන්න ඔයාගේ කොණ්ඩේ හරිම පිරිපුන්ව හරිම නිරෝගීව මේ හෙයා මාස්ක් එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ හෙයා මාස්ක් එක ඔයාලට ගොඩක් උදව් වෙන්න ඇති කියලා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලාත් අනිවාර්යයෙන්ම try කරලා බලලා results කියන්න කියලාත් ආදරෙන් මතක් කරනවා. ඒ වගේම තමයි මේ දවස්වල මගේ බබත් එක්ක මම එළියට යනවා. මොකද සමයකෙදි විතර අපිට එළියට යන්න chance එක තියෙන්නේ. ඉතින් ඔන්න ඔයාලට පේනවා ඇති එළියට ගිහිල්ලා කොහොමද මගේ අත්වල වෙනස කියලා. ඉතින් අතේ ටී-ෂර්ට් එකට වැහෙන කොටසේ ඉඳලා පහළට වෙනකම්ම මගේ අත ගොඩාක් ඩාර්ක් වෙලා තියෙනවා. ඉතින් අවුවට පිලිසිලා තියෙනවා. ඇත්තටම කියනොනේ මගේ sun cream එක expire වෙලා තියෙනවා. ඉතින් ඉතාලියෙත් sun cream එකක් මම තාම පාවිච්චි කරන්න ගත්තේ නැහැ. මොකද මට හිතුණා මේ අවුවට පිලිසිලා තියෙන සම ඔයාලට පේනවා ඇති මේ ටී-ෂර්ට් එකෙන් පහළට තියෙන කොටස ඔක්කොම ඩාර්ක් වෙලා. ඉතින් මට හිතුණා මේ ඩාර්ක් ගතිය කොහොමද කැරට් ඔයිල් එකෙන් නැති කරගත්තේ කියලා පෙන්වන්න ඕනේ කියලා. මොකද මට තාම රිසල්ට්ස් කැරට් ඔයිල් එකෙන් පෙන්වන්න හැකියාව තිබෙන්නේ නැහැ. මොකද මගේ සම කොහොමත් ඒකාකාරී පැහැයකට තිබුණ නිසා ඕන දැන් මගේ ස්කින් එක ඩාර්ක් වෙලා තියෙනවා එළියට ගිහිල්ලා. ඉතින් ඒක නිසා මම හැමදාම කැරට් ඔයිල් එක බොඩි ලෝෂන් එකත් එක්ක පාවිච්චි කරලා ලබාගත් රිසල්ට්ස් ඉතාමත් කෙටි කාලෙකදී අරගෙන එනවා කියලා තොන්න මේ වීඩියෝ එකේදී මතක් කරනවා. එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම බලාගෙන ඉන්න පුළුවන් මොනවද මට ලැබෙන රිසල්ට්ස් කියලා. ඉතින් එහෙනම් රයිස් හෙයා මාස්ක් එක try කරන්න. යාළුවන්ට බලන්න share කරන්න වීඩියෝ එකට කැමති වුණා නම් like එකක් දෙන්න. නොතේරුණ තැනක් තිබ්බොත් comment කරන්න. ඒ වගේම channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. දිගටම මාත් එක්ක ලස්සන වෙන්න රැඳිලා ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා. තවත් මේ වගේම ලස්සන වෙන වීඩියෝ එකක් අරගෙන ඔයාලව හම්බ වෙන්න එනකන් අදට ගෙයින් එන්න සුබ දවසක්. සතුටින් පරිස්සමට ඉන්න. bye.